අයිබෝවන් ඉන්ඩිස් කුක්බුක් YouTube channel එකේ අලුත් වීඩියෝ එකක් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද අපි වයින් ඩ්‍රොප්ස් හදන්නයි යන්නේ. වයින් ඩ්‍රොප්ස් වලටම egg drops, coin biscuit, wine biscuit කියලාත් කියනවා. බේකරිස් වල මේ වයින් ඩ්‍රොප්ස් ගන්න තියෙනවා හරිම රසයි. හැමෝම ආස කරන දෙයක් තමයි මේ වයින් ඩ්‍රොප්ස් කියන්නේ. ඉතින් අපිට මේ වයින් ඩ්‍රොප්ස් පහසුවෙන් හදා ගන්න පුළුවන් ගෙදරදීම අමුද්‍රව්‍යත් ඕන වෙන්නේ කිහිපයයි. සාමාන්‍යයෙන් අපේ ගෙදර තියෙන අමුද්‍රව්‍ය තමයි ඕන වෙන්නේ. හරිම ඉක්මනට රසට හදා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු අපිට මොනවද මේ වයින් ඩ්‍රොප්ස් හදන්න අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය කියලා. බිත්තර 2යි, සීනි කෝප්ප 3න් 1යි, වැනිලා තේ හැන්දයි, බටර් මේසැඳි 4යි, බේකින් පවුඩර් තේ හැන්දයි, පාන් පිටි කෝප්ප 1යි. මේ දේවල් තමයි අවශ්‍ය වෙන්නේ. අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය ටික දාලා තියෙනවා description එකේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. මුලින්ම බෝල් එකක් අරගෙන ඒකට බිත්තර 2ක් කඩා ගන්න. ඊට පස්සේ ඒක ටිකක් මේ විදිහට බීට් කරගන්න. දැන් ඒකට සීනි කෝප්ප 3න් එකක් එකතු කරගන්න. සීනි ගන්නකොට කැට අඩු සීනි ගන්න. එහෙම නැත්නම් සීනි ටික ගන්නකොට බ්ලෙන්ඩ් කරලා අරගන්න. ඊට පස්සේ මේ විදිහට හොඳට බීට් කරගන්න. ඊට පස්සේ මේ ගානට බීට් වුණාට පස්සේ ඒකට වැනිලා එකතු කරගන්න. මං ගාව තියෙන වැනිලා පවුඩර් එක ඒකින්ද මං ඒක දැන් එකතු කරගන්නවා. දැන් මෙල්ට් කරගත්ත බටර් මේසැඳි 2ක් එකතු කරගන්න. ඊට පස්සේ මේ ටික හොඳට මිශ්‍ර වෙනකන් ආයෙ පාරක් බීට් කරගන්න ඕනේ. හරි දැන් බීට් කරලා ඉවරයි. දැන් මෙතන පාන් පිටි කෝප්ප එකක් තියෙනවා. ඒකට බේකින් පවුඩර් තේ හැන්දක් එකතු කරලා හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මේ පිටි මිශ්‍රණය 3 පාරකට විතර බෝල් එකට දාන ගමන් හැන්දකින් හරි ස්පැචුලා එකකින් හරි කලවම් කරගන්න ඕනේ. ඉතින් ඔයා තාම ඉන්ඩිස් කුක්බුක් YouTube channel එක subscribe කරලා නැත්නම් හරි ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පාත තියෙන subscribe button එක click කරලා ඊළඟට එන bell icon එකේ all කියන button එක press කරන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දැම්ම ගාම ඔයාගේ ළඟට notification එකක් ගෙන ගන්න පුළුවන්. දැන් මේ විදිහට ඉතුරු පිටි ටිකත් බෝල් එකට දාගෙන කලවම් කරගන්න ඕනේ. දැන් මේ දාන්නේ අන්තිම පිටි ටික. ඒ ටිකත් කලින් වගේම කලවම් කරගන්න. අන්තිමට අපිට මේ වගේ ගොඩක් thick batter එකක් තමයි හම්බෙන්නේ. දැන් මේ batter එක තද වැඩි. ඒක නිසා අපි මේකට තව butter මේසැඳි 2ක් එකතු කරගන්න ඕනේ. එතකොට අපි batter එකටම බටර් මේසැඳි 4ක් පාවිච්චි කරලා තියෙනවා. ඒ ටිකත් හොඳට කලවම් කරගන්න ඕනේ. එතකොට මෙන්න මේ වගේ උකු බැටර් එකක් තමයි අපිට හම්බෙන්නේ. දැන් අපේ බැටර් එක හදාගෙන ඉවරයි. මම මෙතන පයිපින් බෑග් එකක් අරගෙන තියෙනවා පොඩි නොසල් එකක් දාගෙන. නොසල් එකක් දාගත්තාම ගොඩක් ලේසියි අපිට පයිපින් කරගන්න. නොසල් එකක් නැත්තම් පයිපින් බෑග් එකේ කෙළවරින් පොඩ්ඩක් කපලා ගන්න පුළුවන්. දැන් බැටර් එකෙන් භාගයක් විතර පයිපින් බෑග් එකට පුරව ගන්න. ඊළඟට පයිපින් බෑග් එක මේ විදිහට හදා ගන්න.
දැන් බේකින් ට්‍රේ එකක් අරගෙන ඒකට පාර්ච්මන්ට් පේපර් එකක් දාලා මේ විදිහට හදාගන්න. මේ වෙලාව ඔයාගේ oven එක සෙල්සියස් අංශක 150ට ප්‍රීහීට් කරගන්න. දැන් මේ විදිහට පයිපින් බෑග් එක කෙලින් තියාගෙන හිමීට තද කරන්න. ඊට පස්සේ තද කරගෙන නවත්තලා උඩට උස්සන්න. ආයෙත් බලා ගන්න. පයිපින් බෑග් එක කෙලින් තියාගෙන හිමීට තද කරන්න. ඊට පස්සේ තද කරන එක නවත්තලා උස්සන්න. ඒ විදිහට අඟල් භාගයක වගේ ප්‍රමාණයට පොඩි රවුම් පයිප් කරගන්න. ඔන්න දැන් ඒ විදිහට පයිප් කරගත්තා. ඔයා පයිප් කරනකොට මේ විදිහට ඉඩ තියලා පයිප් කරන්න. මොකද මේවා oven එකේදී බේක් වෙනකොට පැතිරෙනවා. දැන් සෙල්සියස් අංශක 150 විනාඩි 20ක් බේක් කරගන්න. මේවා බේක් වෙන්න එච්චර වෙලාවක් යන්න හරි ඉක්මනට බේක් වෙනවා. ඒක නිසා නිතරම බලන්න හරියට බේක් වෙලාද කියලා. මෙන්න තියෙනවා අපි බේක් කරගත්ත වයින් ඩ්‍රොප්ස් ටික. බේක් වුණාට පස්සේ විනාඩි 5ක් විතර නිවෙන්න තිබ්බහම මේ විදිහට ගලව ගන්න පුළුවන්. මේ ටික දැන් ගොඩක් සොෆ්ට්. හැබැයි තව ටිකක් වෙලා යනකොට මේකේ ක්‍රිස්පි ගතිය එනවා. මෙන්න තියෙනවා අපි හදාගත්ත වයින් ඩ්‍රොප්ස් ටික. මේවා ගොඩාක් රසයි. ටී ටයිම් එකට හැම නියමයි. ඔයත් හදලා බලලා රස කොහොමද කියලා පාතින් කමෙන්ට් කරන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඔයත් එහෙම හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාගේ වටිනා අදහස මේ වීඩියෝ එක යටින් සඳහන් කරන්න. ඒ වගේම තමයි channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න අමතක කරන්න එපා. ඉතින් අද මම ගිහින් එන්නම්. වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට ගොඩක් ස්තුතියි. ඔයාලා හැමෝටම සුබ දවසක්.